මේෂ ලග්නය. ඔබේ ලග්නයෙන් සිව්වන භාවයේ බ්‍රහස්පතිගේ සංක්‍රාන්තිය සිදුවනු ඇත. එය ඔබගේ නවවන සහ දොළොස්වන භාවවල අධිපතියා වේ. 2026 බ්‍රහස්පති සංක්‍රාන්තිය ඔබේ ජීවිතයට සතුට ගෙන එනු ඇත. ඔබට පැරණි පාරම්පරික දේපළක් ලබාගත හැකි වේ. නැතහොත් ඔබේ පැරණි නිවසට හෝ පාරම්පරිකව ලැබුණු නිවසට යාමට අවස්ථාවක් ලැබෙනු ඇත. ඔබට පවුලේ සාමාජිකයින්ගේ ඇසුර වඩාත් ලැබෙනු ඇත. මනසේ සතුට ඇතිවේ. සැප පහසුකම් සහ සම්පත් වැඩි වනු ඇත. ඔබේ මවගේ ආදරය සහ ඔබේ ආදරණීයන් සමග සමීපභාවය වැඩි වනු ඇත. නිවසේ බොහෝ ආගමික කටයුතු සිදුවන අතර එම නිසා නිවසට අමුත්තන් පැමිණෙනු ඇත. දරුවෙකු බලාපොරොත්තු වන්නේ නම් ඒ සඳහා සුබදායක වේ. ඔබට විදේශීය මූලාශ්‍ර හරහා මුදල් ලැබෙනු ඇත. ඔබ කලින් ආයෝජනය කර ඇත්නම් මෙම අවස්ථාවේදී ඔබට එහි හොඳ මූල්‍යමය ලාභයක් ලැබෙනු ඇත. ඔබේ මනස ආගමික කටයුතු සහ ආධ්‍යාත්මිකත්වය කෙරෙහි නැඹුරු වනු ඇත. රැකියා ස්ථානයේ ඔබට හොඳ සාර්ථකත්වයක් ලැබෙනු ඇත. ඔබේ බුද්ධිය සහ අත්දැකීම් මත රැකියා ස්ථානයේ ඔබේ ස්ථානය ශක්තිමත් කර ගැනීමට ඔබට හැකිවනු ඇත. විදේශගත වූ පුද්ගලයින්ට මෙම කාලය තුළ නැවත නිවසට පැමිණීමට අවස්ථාවක් ලැබේ. ඔබගේ සාමාන්‍ය වියදම් කිහිපයක් වැඩිවන අතර ඒවා යහපත් ක්‍රියා සඳහා වැය වේ. සෞඛ්‍ය ගැටලු අඩුවනු ඇත. පවුලේ අනවශ්‍ය වගකීම් බාර ගැනීම මේ කාලේ නවතා දැමිය යුතුය. පවුලේ ඔබට සෑම කෙනෙකුගේම සහයෝගය ලබාගත හැකිය. මෙම කාලය තුළ ඉදිකළ නිවසක් මිලදී ගැනීමේ හැකියාවක් සහ ඒ සඳහා අවස්ථාවක් උදාවනු ඇත.